Hi guys, අදත් Excel tutorial එකක් කරන් ආවා ඔයාලගේ සනා. දැන් අපි Excel පාවිච්චි කරලා guys, අපි Excel වල ගොඩක් hidden features දන්නේ නැහැ. මේ Excel කියන්නේ නිකන් පට්ට software එකක්, ගොඩක් hidden features, ගොඩක් අපි දන්නේ නැති features ගොඩක් තියෙන software එකක්. දැන් ඔයාලට example එකකට මම දෙන්නම්. මෙහෙම අපි දැන් name, age, company size, company name, company මෙන්න මේ වගේ ෆීල්ඩ්ස් එකක් අපි ටයිප් කරගත්තොත් ඔයාලට පේනවා මෙන්න මේ වගේ අපිට එක්ස්පෑන්ඩ් කරගන්න ඕනි මේක මැනුවලි හැම ෆීල්ඩ් එකකටම මම හිතනවා මම ක්ලියර් කියලා මම එක්ස්පෑන්ඩ් කරගත්තොත් විතරයි මේ හිඩන් ෆීචර් මේ ටික හරියටම අපිට බලා ගන්න පුළුවන් දැන් මේ වගේ ෆීල්ඩ්ස් අපි 100ක් ටයිප් කරත් ගොඩක් වෙලාවට අපි මැනුවලි තමයි මේ වැඩේ කරන්නේ ඊට වඩා මම ලේසි ක්‍රමයක් දැන් ඔයාලට කියලා දෙන්නම් මේ ටික අපි අයින් කරගමු ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙතන රයිට් ක්ලික් කරලා මේ ෂීට් කියන ඔප්ෂන් එක මෙතන වර්ක් ෂීට් එක රයිට් ක්ලික් කරලා ඔයාලා පේනවා ඇති මම මවුස් එක තියෙන තැන රයිට් ක්ලික් කරලා මෙතන ඔයාලා ගන්න ඕනේ view code කියන ඔප්ෂන් එක view code කියන ඔප්ෂන් එක අරගෙන මේ general කියන තැන ඩබ් ක්ලික් කරාට පස්සේ ඔයාලට එනවා තව වර්ක් ෂීට් කියන ඔප්ෂන් එකක් ඒ වර්ක් ෂීට් කියන එක ක්ලික් කරගන්න ඊට පස්සේ guys මෙතන මෙන්න මේ පොඩි කෝඩ් එකක් තියෙනවා ඒක ගහන්න sales dot entire column dot auto fit මේ කෝඩ් එක තමයි ඔයාලා ගහන්න ඕනේ right මම වෙනනම් ගහපුවා මොකද්ද වෙන්නේ කියලා guys අනික මම මේ කෝඩ් එක description එකේ දාන්නම් අමතක කරන්න නැතුව ඒක ගහලා දැන් ඔයාලා type කරලා බලන්න මේ fields එක කොහොමද මේක expand වෙන්නේ කියලා නේ ඔයාලා පේන ඇති ඒ name එකේ ගානට ඒ column එක ලස්සනටම fit වුණා ඒ column එක ගානටම ලස්සනටම හැදුනා. තව අපි age කියලා ගහමු. guys name number of users දැන් ඔයාලා පේනවා ඇති guys ඉස්සල්ලා වගේ නෙවෙයි ඉස්සල්ලා මම manually තමයි ඔක්කොම කරේ. දැන් අර code එක ගහලා save කරලා පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඔක්කොම ඒ අදාළ size එකට ඒක ගානට fit වෙනවා. එහෙනම් මේක තමයි මට ඔයාලට කියලා දෙන්න ඕන පළවෙනි hack එක. තවත් hacks ගොඩක් අරන් එන්නම් මම ඉස්සරහටත්. අමතක කරන්න නැතුව මගේ channel එක subscribe කරන්න. ඒ වගේම gaming වලට ආස කට්ටියට මගේ gaming channel එකක් තියෙනවා. reaction mode joke feel වලට ආස කට්ටියට මගේ reaction channel එකකුත් තියෙනවා. Facebook එකත් මාව like කරන්න අමතක කරන්න එපා. එහෙනම් tutorial එක බලපුව ඔක්කොටම ගොඩක් thanks. එහෙනම් සුබ දවසක් වේවා.